It looks something like this. Rice biryani, dum biryani, fried biryani, nasi pura, Malaysia rice, Bombay rice, tomato, fried mixed rice, India biryani, pittu kottu, naan kottu, dolphin kottu, pan kottu. Curry item, seafood, cuttlefish, many fish, diamond fish, goldfish, goldfish, and mutton babat, mutton paya, mutton brain, mutton level, mutton paraki, level chicken, masala chicken, paraki chicken, chili chicken, tandoori chicken, grill chicken, roast chicken, barbecue chicken, 24 service chicken. Oh, lanka paratha, Bombay paratha, Saudi paratha. Head paratha, range paratha. ගොඩක් කිව්වා මොනවද කන්නේ කියලා දැන් මම මතක නැහැ. ඕන දැන් මම
මේක ටේස්ට් එක බේස් කැඩලා අද ගේදලා කේම අද ගේනි කට්ටියනවා ඒ කට්ටිය ඒක කේම විතර අපි කේම වල රසයි කිය මේ විදිහට ඕ කනවා අනිවාර්යයෙන් ඩොල්ෆින් කොත්තුවේකුයි මික්ස් රයිස් එකකුයි ඒ දෙකටම ගියේ අපිට කොහමද මික්ස් රයිස් එක 550යි ඩොල්ෆින් කොත්තුව එක 450යි ඔක්කොම 1000ක් විතර ගාන ගියේ පස් දෙනෙක් බඩ පැල්ලන් කෑවා කිසිම අවුලක් නැහැ මේ අනිවාර්යෙන් මේ කඩේට එන්න ඇවිල්ලා අනිවාර්යෙන් આવොත් අන්න සුපිරි කියන දෙයක් නැහැ එන අපි කියමු चिकन बनने का काला वाला
කරලා ඇත්තරම අපිට මාළුක් ගන්න ගියෙත් නෑ කන්න. ඒ නිසා අනිවාර්යෙන් කට්ටිය මෙන්න මේ වීඩියෝ බලන කවුරු හරි ඉන්නවා නම් තමන්ගේ බඩජාරි යාළුවට දෙන්න මේක ෂෙයා කරන්න අනිවාර්යෙන්. අලුත්කඩේ ඉන්නේ අපි අලුත්කඩේ. මේ ක්‍රූ එක මාත් එක්ක ආවේ. Somi පලව කරන්නේ මිසුකෝ. Milan Somisena මින්ද දාරුෂික. හරි. Kaveesha Perera. හරි එහෙනම් subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell button එක විනාශ කරලා දාලා like එකක් අනිවාර්යෙන් දාන්න ඕනේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු.